අද අපි කරන්න හදන රත්තරන් වැස්සක් වස්සන්න හදන්න. අපිට මේකට ඕන වෙනවා potassium iodide, ඊළඟට lead nitrate, ඊළඟට C3OH, ඒ කියන්නේ acetic අම්ලය ස්වල්පයක් සහ උණු වතුර ඕන වෙනවා. මුලින්ම කරන්න ඕනේ අපේ potassium iodide සහ lead nitrate වලින් ග්‍රෑම් 4ක් වගේ සමාන ප්‍රමාණ වලින් ස්කන්ධය කිරාගෙන flask දෙකකට දාගන්න ඕනේ. ඊළඟට අපි උණු වතුර අරගෙන උණු වතුර මිලිලීටර් 175ක් විතර අරගෙන මේ ප්ලාස් දෙකට වෙනම දානවා. එතකොට Ki එහෙම නැත්නම් potassium iodide කියන එක නා සම්පූර්ණයෙන්ම දිය වෙනවා. මොකද එයා ජලයේ සම්පූර්ණයෙන්ම දිය වෙන කෙනෙක්. හැබැයි මෙන්න මේ lead nitrate කියන එක නා ජලයේ සම්පූර්ණයෙන්ම දිය වෙන්නේ නැහැ. එයා නිකන් cloudy ගතියක්. එහෙම නැත්නම් මේ පොඩි නිකන් අර වලාකුළු ස්වභාවයක්. එහෙම නැත්නම් අවක්ෂේපයක් සහ දියවීමක් අතර අතරමැදි අවස්ථාවක් ලබා දෙන්න ගන්නවා. ඒත් එක්කම මේ lead nitrate ගත්තාම lead කියලා කියන්නේ ටිකක් සාමාන්‍යයෙන් විෂ සහිත කෙනෙක්. ඒ හන්ද පොඩ්ඩක් පරිස්සම් වෙන්න මේ වැඩේ කරනකොට. මෙන්න මේ cloud ගතියට හේතුව එයා හදා ගන්නවා lead hydroxide කියන අවක්ෂේපය. ඊළඟට මෙන්න මේ ලැබිලා තියෙන lead hydroxide අවක්ෂේපය දිය වෙන්න ඕන නිසා මේකට මම දානවා acetic අම්ලය. acetic අම්ලය ස්වල්පයක් දාලා වෙරලා ඒ අපේ මෙන්න මේ lead hydroxide එක හැදලා තියෙන අවක්ෂේපය සහිත සම්පූර්ණ ද්‍රාවණය දිය වුණාට පස්සේ ඒක ටිකක් ලොකු භාජනයකට දාගන්නවා. ලොකු බීකරයකට දාගන්නවා. ඊට පස්සේ කරන වැඩේ අපේ potassium iodide අර උණු වතුරේ දිය වෙලා තිබ්බ potassium iodide ටික එක පාරටම අරකට දානවා. එතකොට ඔයාලට පේනවා මෙන්න මේ විදිහට එක පාරටම කහ පාටක් එන්න ගන්නවා. ලොකු කහ පාට අවක්ෂේපයක් එන්න ගන්නවා. එතකොට මෙතනදී හැදෙන අවක්ෂේපයට අපි කියනවා lead iodide කියලා. එතකොට මේ හැදෙන lead iodide එක අවක්ෂේපයක් වුණාට මෙයා ක්ෂණිකව හබව දිය වෙන්න ගන්නවා. හේතුව තමයි මොකද මෙයා උණු වතුර තුලදී දිය වෙනවා. උෂ්ණත්වය වැඩි වෙනකොට මේ lead iodide කියන අවක්ෂේපය දිය වෙන්න ගන්නවා. ටිකක් වෙලා ගියාට පස්සේ මම මේක තව ටිකක් කූල් වෙන්න ආරිනවා. එතකොට මෙයාගේ උෂ්ණත්වය අඩු වෙනකොට අපිට පේන්න ගන්නවා ටික ටික මේ හැදෙන lead iodide අවක්ෂේපය දැන් අපව හැදෙන්න ගන්නවා. ස්ෆටිකීකරණයකට ලක් වෙන්න ගන්නවා. මෙන්න මෙහෙම ටික වෙලාවක් යනකොට සාමාන්‍ය උෂ්ණත්වය හිමින් හිමින් අඩු වෙනකොට ටික ටික අවක්ෂේප වෙන්න ගන්නවා. ස්ෆටිකීකරණය වෙනවත් එක්කම මෙන්න මෙයා මේ වගේ ලස්සන විදිහකට දිලිසෙන්න ගන්නවා. එතකොට මේකට හොඳ ආලෝක තත්වයක් තියෙනවා නම් හොඳ ලස්සන දිලිසීමක් ලබා ගන්නත් පුළුවන්. අවසානයේදී මේකදී අපට ද්‍රාවණය හොඳටම කූල් වුණාට පස්සේ හොඳ කහපැ අවක්ෂේපයක් ලබා ගන්න පුළුවන්. ඒත් එක්කම අපි දැන් අර ටික ටික රත් වෙලා තිබ්බ කෙනා කූල් වෙනකොට මේක අපි තිබ්බොත් එහෙම කළු පැහැති බෑග්ග්‍රවුන්ඩ් එකක තියලා දකුණු පැත්තෙන් හෝ වම් පැත්තෙන් ආලෝක ප්‍රභාවයක් දුන්නොත් එහෙම අපිට හොඳ ලස්සන දිලිසෙන ස්වභාවයක් ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේක කූල් වෙන්න යම්සි වෙලාවක් ගන්න නිසා අපට පේනවා ඉහළ ඉඳන් පහළට රත්තරන් කුඩු වැටෙනවා වගේ පේන්න ගන්නවා. ඉස්සරහටත් මේ වගේ වීඩියෝස් බලන්න අනිවාර්යෙන් channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න. ඒත් එක්කම comment section එකේ ඔයාලගේ අදහසුත් දාන්න.